KP coding channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Java for beginners කියන වීඩියෝ සීරීස් එකේ 8 වෙනි වීඩියෝ එක විදිහට අද අපි කතා කරන්න යන්නේ else if ගැන. ඉතින් අපි 7 වෙනි වීඩියෝ එක විදිහට if conditions ගැන කතා කරා. ඉතින් ඒකෙම දෙවෙනි කොටස විදිහට තමයි අපි මේ else if part එක ගැන කතා කරන්නේ. ඉතින් Java වලට අලුත් කට්ටිය නැත්නම් program වලට අලුත් කට්ටිය ඉන්නවනම් ඒගොල්ලෝ වෙනුවෙන් කරන වීඩියෝ සීරීස් එකක් හින්දා තමයි අපි මේ කොටස් දෙකකට කතා කරන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ else if එක if conditions එක්ක ලියන්නේ කියලා. ඉතින් මම 7 වෙනි වීඩියෝ එකේ කතා කරා වගේ අපි if condition එක ලියා ගන්න පුළුවන්. ඉතින් ඒ if condition එක ඇතුලේ if condition එක true වුණොත් වෙන්න ඕන statement ලියන්න පුළුවන්. if condition එක false වුණොත් අපිට පුළුවන් ඒ condition ඒ කියන්නේ අපි පාවිච්චි කරන value එකම තව value එකකදී තව condition එකකට check කරන්න ඕන නම් ඒ කියන්නේ if condition එක ඇතුලේ අපි මොකක් හරි ගන්න input එක check කරනවා condition 1 විදියට. හැබැයි ඒ condition එක false වෙලා අපිට පුළුවන් ඒ value එකම condition 2 එකේදී ආය පාරක් හරියනවද වර්ධිනවද කියලා check කරගන්න. එතකොට if else if කියන එක පාවිච්චි කරන්නේ if condition එකකින් වර්ධින එක දෙවෙනි condition එකේ true වෙනවද false වෙනවද කියලා check කරගන්න. ඉතින් මේකෙදි true වුණොත් අපිට else if කියන එක ඇතුලේ ඒ කියන්නේ එයාගේ scope එක ඇතුලේ තියෙන statement run කරගන්න පුළුවන්. ඒ වගේම false වුණොත් else part එකට මෙයා යනවා. ඉතින් else part එකේදී ආයේ else part එකට අදාළ code එක තමයි run වෙන්නේ. අපි මේක simple example එකක් බැලුවොත් එහෙම අපිට කියන්න පුළුවන් හරි. අපි හිතමු ළමයෙක්ගේ ලකුණු අරගෙන ඒ ළමයාගේ result එක අපිට print කරලා පෙන්නන්න පුළුවන්. අපිට මේ else if condition අරගෙන. ඉතින් අපි මේක code කරලා බැලුවොත් අපිට ඕන කරනවා variable එකක්. මම ඒක marks කියලා හදා ගන්නවා. ඊට පස්සේ අපිට මම මේකේ user input ගන්න හින්දා scanner class එකක් ඕන වෙනවා. scanner class එකෙන් object එකක් ඕන වෙනවා. හරි. ඊට පස්සේ මම user ට display කරනවා එයාගේ marks enter කරන්න කියලා. ඒකට මම system out println එකක් පාවිච්චි කරනවා. ඒකේ මම ලියා ගන්නවා enter marks. අපි මේ scanner class එක සහ variables හදන විදිය කලින් වීඩියෝස් වලදී කතා කරා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ කලින් වීඩියෝස් බලන්න නැති කියලා. බලලා නැත්නම් මම ඔයගොල්ලන්ට සජෙස්ට් කරනවා මේ වීඩියෝස් උත් බලන්න කියලා. ඉතින් හරි අපි ඊළඟට මේයාගේ මේ marks enter කරන්න කියන එක display කරාට පස්සේ user input එකක් විදියට යාගේ marks මේකට enter කරොත් අපි ඒක අපේ variable එකේ store කරගන්න ඕනේ. ඉතින් අපි මේකෙදි marks කියන එකට scanner කියන object එක හරහා marks store කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තමයි අපි කතා කරගෙන හිටපු if condition සහ else if වලට එන්නේ. ඉතින් අපි මේකෙදි මුලින්ම if condition එක ලියා ගන්න ඕනේ. ඉතින් if වල if condition එක මෙතන ලියා ගන්න පුළුවන්. මම මෙතන ලියා ගන්නවා marks විශාලයි හෝ සමානයි 70 කියන එක. එහෙම වුණොත් වෙන්න ඕන දේවල් ටික මේ ස්කෝප් එක ඇතුලේ අපිට ලියා ගන්න පුළුවන්. මම මේක කොපියක් ගන්නවා මෙතනට. හරි. මම මෙතන print කරගන්නවා result හරි. ඊට පස්සේ තමයි අපි අද කතා කරන්න දෙයට එන්නේ. ඒ තමයි else if එක. ඉතින් අපිට ඒකෙත් condition එකක් ලියා ගන්න ඕනේ. අපි මෙතන ලියා ගමු. අපි කලින් එකේ 70ට වැඩිව check කරා. අපි මෙතන ලියා ගමු 60ට වැඩි. මම මේකෙම කොපියක් මෙතෙන්ටත් ගන්නවා. ඉතින් මේ වගේම අපිට else if අපි check කරන conditions වලට ලියා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි එක if එකක් ලියලා ඒක ඇතුලේ අපිට else
if conditions ඕන තරම් ලියා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට 50 කරගන්නම් මේක. හරි. ඊට පස්සේ මම මේකම ආයෙ කොපියක් ගන්නම්. අන්තිම විදිහට ගමු. මෙයා 30ට වඩා අඩු නම් මෙයාගේ රිසල්ට් එක W කියලා. අපි මේක රන් කරොත් මම 70ට වඩා වැඩි එකක් දෙන්න රිසල්ට් එක A කියලා print වෙනවා. ඒ වගේම මම 60ට වඩා වැඩි 70ට වඩා අඩු එකක් දෙන්න රිසල්ට් එක B කියලා print වෙනවා. ඒ වගේමයි මම 30ට වඩා අඩු එකක් දුන්නොත් මේක රිසල්ට් එක W කියලා print වෙනවා. ඉතින් ඔයාට අපි කතා කර හිටපු කලින් වීඩියෝ එකේදී කතා කරා වගේ if condition එකෙන් පළවෙනි පාර value එක check කරනවා. ඒක 70ට වැඩිද නැත්නම් 70ට වඩා අඩුද කියලා. 70ට වඩා අඩු වුණාට පස්සේ මේකෙදි else if කියන condition එකට තමයි pass වෙන්නේ. ඉතින් එතකොට පළවෙනි else if condition එකෙන් බලනවා ඒ pass වුණු value එක, කියන්නේ variable එකේ තියෙන value එක 60ට වඩා වැඩිද නැත්නම් 60ට වඩා අඩුද කියලා. 60ට වඩා අඩු වුණොත් දෙවෙනි else if කියන එකට pass වෙනවා. ඒ වගේ පල්ලෙහා තියෙන else if වලට pass වෙවි යනවා හරි තැනට එනකම්. ඉතින් else if එක if condition එක ඇතුළේ පාවිච්චි කරන විදිහ මම හිතනවා ඔයාලට මේකෙන් අදහසක් ගන්න පුළුවන් වුණා කියලා. ඉතින් ඒ වගේම මගේ කලින් වීඩියෝස් බලන්න නැත්නම් බලන්න කියලාත් මම ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you.